How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවෝ මම හම්බ වෙන්න ආවා. මගේ අලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ? මුල්ම පාඩමේ ඉඳලා හරියටම බලාගෙන එන්න ඕනේ. තේරුණා නේද? එක පාට මේ පාඩම බැලුවා කියලා මගේ අද එකතු වෙන අලුත් යාළුවන්ට තේරෙන්නේ නැහැ කොහොමද මේ වැඩසටහන හරියට කරන් යන්නේ කියලා. ඒකෙන් අද එකතු වෙන අලුත් යාළුවෝ මොකද්ද කරන්න ඕනේ? මුල ඉඳන් හරි පිළිවෙලට බලන් එන්න. ඒ හැම දෙයක්ම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම පිළිවෙලට දාලා තියෙනවා. තේරුණා නේද? ඉතින් ඒ වගේම කාට හරි ග්‍රැමර් ඉගෙන ගන්න ඕන නම් අපිට ඒකට වෙනම channel එකක් තියෙනවා. ඒ ග්‍රැමර් channel එකට ගිහිල්ලා මුල ඉඳන් තේරෙන සිංහලෙන් ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනේ තමන්ටම ගෙදර ඉඳන් ගන්නන්න ඕන නම් අන්න ඒකටත් අපිට තියෙනවා Real Start Kids කියලා වෙනම YouTube channel එකක්. ඉතින් ඒ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම පුළුවන් ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනේ කියලා දෙන්න. ඉතින් ඔය මතක් කිරීම කරේ මගේ හැම යාළුවෙක්ටම. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඒ වගේ මගේ යාළුවන්ට මතක් කරන්න ඕනේ සෙනසුරාදා ක්ලාස් එක ගැනත්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ ක්ලාස් එකට උනත් එන්න පුළුවන්. ඉතින් ඒ ක්ලාස් එක තියෙන්නේ සෙනසුරාදා පිළියන්දල සුවාර්පොල තමයි ක්ලාස් එක තියෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉංග්‍රීසි ඉගෙන ගන්න, ඉංග්‍රීසි වැඩිපුර ඉගෙන ගන්න කැමති කෙනෙක්, ඒ කියන්නේ ඉංග්‍රීසි කතනය ඉක්මනින් හදා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ ක්ලාස් එකටත් එන්න පුළුවන්. ඉතින් ඔය මතක් කිරීම කරෙත් මගේ හැම යාළුවෙක්ටම. එහෙනම් දැන් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් තියෙන්නේ අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය 10 බලන්න. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය ටික කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. The examination number should be worn on the left side of the uniform. මොකද්ද මේ? නිල ඇඳුමේ වම් පැත්තෙන් විභාග අංකය පැලඳිය යුතුය. කොහොමද මේක හැදිලා තියෙන්නේ බලමුකෝ. The examination number ඒ කියන්නේ විභාග අංකය. examination විභාග number අංකය. The examination number ඒ කියන්නේ විභාග අංකය should be යුතුයි කියන අදහස. should be worn. ඔයගොල්ලෝ දන්නවා මේ wear කියලා වචනයක් right? අඳිනවා පළඳිනවා කියන්නේ මොකද්ද? ඒ වචනේ දන්නවා wear කියලා right? ඉතින් ඒකෙම මේ වචනයක් තමයි මේ worn කියන්නේ. මේ ගැන වැඩි හිතන්න යන්න එපා. මේ වාක්‍ය පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්නකෝ right? අර ගැන මුකුත් හිතන්න එපා. මේ worn හැදුනේ කොහොමද? මේ wear එක worn උනේ කොහොමද? ඒව හිතන්න යන්න එපා. තේරුණා නේද? The examination number should be worn. ඒ කියන්නේ විභාග අංකය පැලඳිය යුතුයි කියන අදහස. The examination number should be worn කොහෙද? On the left side. left කියන්නේ වම කියන අදහස. on the left side ඒ කියන්නේ වම් පැත්තෙන්. මොහොක වම් පැත්තෙන්ද පළඳන්න ඕනේ. on the left side of the uniform. uniform එකේ වම් පැත්තෙන් කියන අදහස. තේරුණා නේද මගේ යාළුවන්ට? ඒ කියන්නේ uniform එකේ වම් පැත්තෙන් examination number එක කියන්නේ විභාග අංකය පැලඳිය යුතුය. තේරුණා නේද? should be worn. මේක should worn නෙමෙයි. තේරුණාද? should be worn. The examination number should be worn. ඒ කියන්නේ විභාග අංකය පැලඳිය යුතුය. තේරුණා නේද මගේ යාළුවන්ට? The examination number should be worn on the left side. අන්න එහෙම තමයි ඒ වගේ දෙයක් කියන්නේ. on the left side වම් පැත්තෙන් කියන අදහස. on the left side වම් පැත්තෙන් of the uniform. uniform එකේ කියන අදහස. of the uniform. නිල ඇඳුමේ වම් පැත්තෙන් විභාග අංකය පැලඳිය යුතුය. මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් දෙවෙනි වාක්‍ය මොකද්ද කියලා. Students should be at the examination hall at 8 am. බලන්නකෝ students ළමුන් කියන අදහස should be උඩ වාක්‍ය වගේම තමයි should be යුතුයි කියන අදහස. Students should be at the examination hall. Students should be at the examination hall. ඒ කියන්නේ විභාග ශාලාවේ කියන අදහස. examination hall විභාග ශාලාවේ කියන අදහස. විභාග ශාලාවේ ළමුන් ඉන්න ඕනෙලු. කීයටද? at 8 am. ඒ කියන්නේ 8 වෙනකොට විභාග ශාලාවේ ළමුන් ඉන්දිය යුතුයි කියන අදහස තමයි මේකෙන් එන්නේ. බලන්නකෝ. පෙරවරු 8ට ළමුන් විභාග ශාලාවේ සිටිය යුතුය. Students should be at the examination hall at 8 am. ආපහු බලන්නකෝ. Students should be at the examination hall at 8 am. ඒ කියන්නේ මොකද්ද මේ students ලා කියන්නේ කාටද? ළමුන්. ඒ කියන්නේ ශිෂ්‍යයන් කියන අදහස right? Students should be යුතුයි. should කියන එක දාන්නේ මොකද? යුතුයි කියන අදහස. තේරුණා නේද? Students should be at the examination hall. ඒ කියන්නේ විභාග ශාලාවේ ළමුන් සිටිය යුතුයි කියන අදහස. තේරුණා නේද? විභාග ශාලාවේ ළමුන් ඉඳිය යුතුයි, සිටිය යුතුයි. කීයටද ඉන්න ඕනේ? at 8 am. ඒ කියන්නේ පෙරවරු 8ට. ඒ කියන්නේ උදේ 8 වෙනකොට ළමුන් විභාග ශාලාවේ ඉඳිය යුතුයි. මේ ඉඳිය යුතුයි කියනකොට තමයි මේ should කියන එක දාන්නේ. තේරුණා නේද? අපෝ බලන්න. Students should be at the examination hall at 8 am. තේරුණා නේද මගේ යාළුවන්ට? බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඉතින් මේවල මොනවා හරි දෙයක් අහගන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කෝල් කරලා අහගන්න පුළුවන් මගේ යාළුවන්ට. තේරුණා නේද? right බලන්නකෝ ඊළඟ එක.
they are allowed to use pencils. මේකේ අමාරු වචන මොනවද තියෙන්නේ? ඉතින් මේවල අමාරු වචන කියලා දෙයක් නැහැ දැන්. මොකද දන්නවද මම මේ වචන මීට කලින් පාඩම් වල ගොඩක් උගන්වලා තිනවා මගේ යාළුවන්ට බලන්නකෝ ආපහු. they are allowed කියන අවසර තියෙනවා කියන අදහස. use කරනවා කියන්නේ පාවිච්චි කරනවා කියන අදහස. pencils කියන්නේ pencil කියන එක. they are allowed ඒ කියන්නේ එයාලට අවසර තියෙනවා. they are allowed ඒ කියන්නේ මොකද්ද? එයාලට අවසර තියෙනවා කියන අදහස. they are allowed to use pencils ඒ කියන්නේ මොකද්ද? එයාලට පැන්සල් පාවිච්චි කරන්න අවසර තියෙනවා කියන අදහස. they are allowed එයාලට අවසර තියෙනවා. හරි? බලන්නකෝ. එයාලට පැන්සල් පාවිච්චි කරන්න අවසර තියෙනවා. ඒක තමයි සිංහල තේරුම. ඉතින් ඔය පැටර්න් එක හොඳටම ඔලුවට ගන්න. එයාලට අවසර තියෙනවා. they are allowed මොකකටද අවසර තියෙන්නේ? they are allowed to use pencils ඒ කියන්නේ පැන්සල් පාවිච්චි කරන්න එයාලට අවසර තියෙනවා. ඉතින් මේ වචනෙන් වචනේ කවදාවත් ඉංග්‍රීසි ඉගෙන ගන්න යන්න එපා. ඕක තමයි මම හැමදාම කියන්නේ, right? වචනෙන් වචනේ ඉංග්‍රීසි ඉගෙනගෙන කවදාවත් අපිට සාර්ථක වෙන්න බෑ. කියන්නේ ස්පෝකන් ඉංග්‍රීසි හදාගන්න බෑ. මේ වාක්‍ය පැටර්න් විදියට ඉගෙන ගන්න. they are allowed. ඉතින් ඔය සෙට් එක ඉගෙන ගන්න. they are allowed. එයාලට අවසර තියෙනවා. තේරෙනව නේද? they are allowed to use pencils. මොකටද අවසර තියෙන්නේ? to use pencils. ඉතින් හරිම සරලයි මෙහෙම ඉගෙන ගත්තොත්. තේරෙනව නේද මගේ යාළුවන්ට? බලමු වෙන ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. parents are not allowed උඩ තිබ්බේ they are allowed දැන් මෙතන තියෙන්නේ parents are not allowed ඒ කියන්නේ දෙමව්පියන්ට අවසර තියෙනවා කියන එකද නැහැ parents are not allowed ඒ කියන්නේ දෙමව්පියන්ට අවසර නැහැ කියන අදහස තේරුණා නේද මොකකටද මේ අවසර නැහැ කියන්නේ parents are not allowed to come එන්න පැමිණීමට කොහෙ පැමිණීමටද to come inside the examination centers මොකද්ද inside ඒ කියන්නේ ඇතුළට කොහේ ඇතුළටද examination centers ඒ කියන්නේ විභාග මධ්‍යස්ථානවල ඇතුළට එන්න දෙමව්පියන්ට අවසර නැහැ කියන අදහස තේරුණා නේද මගේ යාළුවන්ට parents are not allowed ඒ කියන්නේ දෙමව්පියන්ට අවසර නැහැ to come පැමිණීමට inside ඇතුළට the examination centers මොකද්ද මේ විභාග මධ්‍යස්ථානවල ඉතින් මේකේ පොඩි දෙයක් කියන්න ඕනේ මේ centers කියනකොට මේක ස්පෙලින්ග්ස් මොනවද තියෙන්නේ CENTRES මේක TERS කියන්න පුළුවන් ඒ කියන්නේ CENTERS කියන්න පුළුවන් එක ප්‍රශ්නයක් නෑ හරි ස්පෙලින්ග්ස් වර්ග දෙකම පාවිච්චි කරන්න පුළුවන් බලන්නකෝ ආපහු parents are not allowed ඒ කියන්නේ දෙමව්පියන්ට අවසර නැහැලු to come inside the examination halls ඒ කියන්නේ විභාග මධ්‍යස්ථානවල ඇතුළට පැමිණීමට දෙමව්පියන්ට අවසර නැහැ කියලා කියන්නේ. බලන්නකෝ ඒකේ සිංහල තේරුම මොකද ලියලා තියෙන්නේ කියලා. විභාග මධ්‍යස්ථාන ඇතුළට දෙමව්පියන්ට පැමිණීමට අවසර නැත. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. This is a golden opportunity to take a decision on behalf of the country. මොකද්ද මේ? රට වෙනුවෙන් තීරණයක් ගැනීමට මේක ස්වර්ණමය අවස්ථාවක් golden මොකද්ද මේ බලන්නකෝ this is a golden opportunity opportunity කියන්නේ අවස්ථාව this is a golden opportunity ඒ කියන්නේ මොකද්ද මේක හොඳ රත්තරන් අවස්ථාවක් කියන එක right මේක රත්තරන් අවස්ථාවක් මේක ස්වර්ණමය අවස්ථාවක් කියන එක right this is a golden opportunity මොකද්ද මේ to take ගැනීමට මොකක් ගැනීමටද to take a decision එකක් කියන්නේ මොකද්ද තීරණයක් කියන අදහස a decision කියන්නේ තීරණයක් කියන අදහස a decision on behalf of the country on behalf of කියන්නේ මොකද්ද වෙනුවෙන් කියන එක ඔන්න ඔය වචන සෙට් එක එකට ඉගෙන ගන්න on behalf of වෙනුවෙන් මොකක් වෙනුවෙන්ද රට වෙනුවෙන් on behalf of the country on behalf of the country ඒ කියන්නේ රට වෙනුවෙන් කියන අදහස මම මේකත් මීට කලින් උගන්වලා තියෙනවා මම මේ ආපහු මතක් කිරීමක් තමයි මේ වාක්‍ය වලින් කරන්නේ මේ විශේෂ පැටර්න් එක උගන්වන ගම තේරුණා නේද මගේ යාළුවන්ට බලන්නකෝ this is a golden opportunity ඒ කියන්නේ මේක ස්වර්ණමය අවස්ථාවක්ලු to take a decision තීරණයක් ගැනීමට a decision තීරණ නෙමෙයි right a decision ඒ කියන්නේ මොකද්ද තීරණයක් a decision ඒ කියන්නේ තීරණයක් to take a decision ඒ කියන්නේ තීරණයක් ගැනීමට on behalf of the country ඒ කියන්නේ මොකද්ද on behalf of the country කියන්නේ රට වෙනුවෙන් කියන එක බලන්නකෝ on behalf of the country ඒ කියන්නේ රට වෙනුවෙන් තීරණයක් ගැනීමට මේක ස්වර්ණමය අවස්ථාවක්. ඉතින් ඔය පැටර්න් එකත් හොඳටම ඉගෙන ගන්න මේක ගොඩක් ලේසි. This is a golden opportunity. මේක ස්වර්ණමය අවස්ථාවක්. මේක හොඳ අවස්ථාවක් කියන අදහස තමයි මෙතනින් මේ golden opportunity කියන්නේ. තේරුණා නේද? ඉතින් මේ වචනේ පොඩ්ඩක් මේ golden ස්වර්ණමය ඔහොම කිව්වට ඉතින් මේකේ සරල අදහස වෙන්නේ මේක හොඳ අවස්ථාවක් කියන අදහස. පොඩ්ඩක් අර විශේෂණයක් වගේ. ඒ කියන්නේ පොඩ්ඩක් මේක අර highlight කරන්න ඕන හින්දා තමයි මේක golden කියලා දාලා තියෙන්නේ. තේරුණා නේද? ඉතින් මේකත් මගේ යාළුවන්ට ඕන තැනක use කරන්න පුළුවන්. මේක හොඳ අවස්ථාවක්. මේක විශාල අවස්ථාවක්. අන්න ඒ වගේ වෙලාවට right? This is a golden opportunity. තේරුණා නේද? right. මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා ආපහු සරයක් බලන්නකෝ. This is a golden opportunity to take a decision on behalf of the country. ඉතින් මේකේ අමාරු වචන මොනවද තිබ්බේ? behalf of the country. ඒ කියන්නේ රට වෙනුවෙන් කියන අදහස a decision තීරණයක්.
right? Opportunity අවස්ථාවක්, right? This is a golden opportunity to take a decision on behalf of the country. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. The decision was later cancelled yesterday. මොකක්ද මේ? පසුව තීරණය ඊයේ අවලංගු කළා. මොකක් හරි තීරණයක් අරන් ඇති. හැබැයි ඒක පස්සේ ඊයේ ඒක කැන්සල් කරා. තීරණය ඊයේ කැන්සල් කරා කියලා තමයි මේකෙන් සරලවම අදහස් කරන්නේ. The decision තීරණය කියන අදහස was later cancelled. ඒ කියන්නේ පසුව. later කියන්නේ පසුව කියන අදහස. later cancelled ඒ කියන්නේ පසුව අවලංගු කළා කියන අදහස කවද්ද? yesterday. The decision was cancelled කියලා නිකන් හිතන්නකෝ මේ later කියන එක පොඩ්ඩක් අයින් කරන්නකෝ. The decision was cancelled ඒ කියන්නේ තීරණය අවලංගු කළා කියන අදහස. තේරුණා නේද? ඉතින් මේ later කියලා දැම්මහම පසුව කියන අදහස එනවා. The decision was later cancelled ඒ කියන්නේ පස්සේ තීරණය cancel කළා කියන අදහස කවද්ද? yesterday ඊයේ. ඉතින් ඕක සරල වාක්‍යයක් බලන්නකෝ. පසුව තීරණය ඊයේ අවලංගු කළා. මම හිතනවා මේ වාක්‍යය හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. මොකක් හරි දෙයක් අවලංගු කළා. අන්න එහෙම දෙයක් කියනකොට මේ කෙලින්ම අපිට මේ තීරණය කියන වෙනුවට Tamanට කැමති දෙයක් දාන්න පුළුවන්. The meeting was cancelled. තේරුණා නේද? meeting එක cancel කළා. ඉතින් අන්න ඒ විදිහට Tamanට කැමති දෙයක් දාලා අලුත් වාක්‍ය කියන්න පුළුවන්. The meeting was cancelled. ඉතින් ඒ වගේම තමයි the decision was later cancelled yesterday. right. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. 10,000 invigilators will be deployed for exam duties. මොකද්ද මේකේ අමාරු වචන පොඩ්ඩක් බලමුකෝ. 10,000 invigilators කියන්නේ ඒ කියන්නේ අර විභාග පරීක්ෂකවරු අන්න ඒ වගේ කට්ටිය තමයි මේ invigilators කියන්නේ. ඒ කියන්නේ ටෙස්ට් එකක් මොකක් හරි තියෙනකොට ඒක පරීක්ෂාවට ඉන්න කට්ටිය දන්නවනේ විභාග මධ්‍යස්ථානවල ඉන්න කට්ටිය ඉන්නේ. ඒ කියන්නේ ඒක පාලනය කරන්න, ඒ වගේම මේ විභාග කොහොමද කොපි කරනවද අන්න ඒ වගේ දේවල් බලන්න. ඉතින් අන්නේ අදහසක් එන්නේ. examiners කියන්නේත් අන්නේ කට්ටියටම තමයි ගොඩක් වෙලාවට ඒ වචනේත් පාවිච්චි වෙනවා. මේ invigilators කියන වචනේත් පාවිච්චි වෙනවා. examinee කියන්නේ කාටද? ඒ කියන්නේ විභාගෙට මූණ දෙන කෙනා. right. තේරෙනව නේද? examiners ලා කියන්නේ ඒ කියන්නේ විභාග පරීක්ෂකවරු කියන අදහස. තේරෙනව නේද? මේ invigilators ලා කියන්නේ ඒ වගේ කට්ටියටම තමයි කියන්නේ විභාග පරීක්ෂකවරු අන්නේ වගේ කට්ටියට. 10,000 invigilators will be deployed. deploy කරනවා කියන්නේ යොදවනවා කියන අදහස, right? will be deployed ඒ කියන්නේ යොදවාවි. ඒ කියන්නේ 10,000 invigilators will be deployed. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ විභාග පරීක්ෂකවරු 10000ක් යොදවාවි කියන අදහස. will be deployed මොකකටද? මොකක් සඳහාද? for කියලා තමයි මේ සඳහා කියන එක දාන්නේ. for exam duties. duties කියන්නේ රාජකාරී කියන අදහසනේ. exam duties ඒ කියන්නේ විභාග රාජකාරී සඳහා කියන එක. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඕක සරලවම හොඳටම තේරුම් ගන්න ඕනේ. 10,000 invigilators will be deployed. ඒ කියන්නේ 10000ක් ආවද? ඒ කියන්නේ විභාග පරීක්ෂකවරු 10000ක් යොදවාවිල මොකකටද? for exam duties. ඒ කියන්නේ විභාග රාජකාරී කටයුතු සඳහා කියන එක. බලන්නකො සිංහල තේරුම. විභාග පරීක්ෂකවරු 10000ක් විභාග කටයුතු සඳහා යොදවාවි. ඉතින් මම හිතනවා ඕක හොඳටම තේරුම් යන්න ඇති කියලා. මේක ඉගෙන ගන්න තිබෙන්නේ මොනවද? exam duties. ඒ කියන්නේ විභාග රාජකාරී විභාග කටයුතු අන්නේ වගේ අදහසක්, right? for සඳහා for exam duties විභාග රාජකාරී කටයුතු සඳහා කියන අදහස. deploy කරනවා කියන්නේ යොදවනවා කියන එක. invigilators විභාග පරීක්ෂකවරු. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. ආපහු සැරයක් බලන්නකෝ. 10,000 invigilators will be deployed for exam duties. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. Students will be given 40 minutes to answer the first paper. මොකද මේ give කියන්නේ? give කරනවා කියන්නේ දෙනවා. අන්න ඒ වගේ අදහසක්. Students will be given 40 minutes. ඒ කියන්නේ ළමුන්ට විනාඩි 40ක් දේවි කියන අදහස. Students will be given 40 minutes to answer the first paper. First paper කියන්නේ මොකද? Second paper, first paper. First paper කියන්නේ පළවෙනි පත්‍රය කියන අදහස. තේරුණාද? පළවෙනි paper එක. තේරුණානේ? දැන් ප්‍රශ්න පත්‍ර දෙනකොට ගොඩක් වෙලාවට පළවෙනි paper එක තියෙනවා, දෙවෙනි paper එක තියෙනවා, සමහර වෙලාවට තුන්වෙනි paper එකක් තියෙන අවස්ථා තියෙනවා. ඉතින් පළවෙනි paper එකට කියන්නේ first paper, දෙවෙනි paper එකට second paper, තුන්වෙනි paper එකට මොකද්ද කියන්නේ? third paper. තේරුණා නේද? Students will be given ළමුන්ට දේවි 40 minutes. ඒ කියන්නේ කොච්චරක් හම්බ වෙනවද වෙලාව? 40 minutes. ඒ කියන්නේ විනාඩි 40ක්. මොකකටද මේ විනාඩි 40ක් හම්බ වෙන්නේ? to answer උත්තර සැපයීමට, to answer පිළිතුරු සැපයීමට මොකකටද ලැබෙන්නේ? පළවෙනි ප්‍රශ්න පත්‍රයට. තේරුණා නේද මගේ යාළුවන්ට? Students will be given මේ pattern මම ගොඩක් දැන් වෙනකොට උගන්වලා තියෙනවා මගේ යාළුවන්ට. එකම දේ ඉතින් මේව practice කරන්න. practice කරාම කෙලිම මේව ඔළුවට එනවා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් හරියට practice කරලා තියෙනවා නම් මගේ යාළුවන්ට මටත් ලේසි උගන්නන්න. තේරුණා නේද? උගන්නනකොට මට පොඩ්ඩක් ඉක්මනින් උගන්නන්නත් පුළුවන්. මෙන්න මේ දේවල් ටික හොඳට මගේ යාළුවන්ගේ ඔළුවේ තියෙනවා. මොකද ඒ පැටර්න්ස් ඔළුවේ නැත්තම් ඇත්තටම මේ ඉස්සරහට යන විදිහට කරන්න අමාරුයි. ඒකින්ද මුල ඉඳන් හරිම විදිහට, ඒ කියන්නේ මුල ඉඳන් හරියටම මේ ටික කරන් එන්න ඕනේ. තේරුණාද? හරි පිළිවෙලට පොඩ්ඩක්වත් මිස් නොකර කරන් එන්න ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? right බලන්නකෝ ආපහු. Students will be given 40 minutes to answer the
first paper. ඉතින් මම හිතනවා ওই වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා මේක ඉගෙන ගන්න තිබ්බේ මේ first paper එක දන්නවා answer කරනවා කියන්නේ උත්තර දෙනවා right 40 minutes විනාඩි 40ක් students will be given. ඉතින් මම හිතනවා ওই වාක්‍ය හොඳට මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය. There will be a 20 minutes break between the two exam papers. බලන්නකෝ අපහු. There will be a 20 minutes break between the two exam papers. මේකේ තේරුම බලන්නකෝ මුලින්ම ප්‍රශ්න පත්‍ර දෙක අතර විනාඩි 20ක විවේකයක් තියේවි. මොකද්ද මේ බලන්නකෝ. There will be a තියේවි කියන අදහසක්. There will be a 20 minutes break. ඒ කියන්නේ මොකද්ද? විනාඩි 20ක break එකක් විනාඩි 20ක විවේකයක් තියේවි කියන අදහස. There will be a 20 minutes break between කියන්නේ අතර කියන අදහස. Between කියන්නේ මොකක් හරි දෙකක් අතර කියන අදහස right? Between the two exam papers right? Examination papers කියනත් පුළුවන් right? Exam papers between the two exam papers ඒ කියන්නේ විභාග ප්‍රශ්න පත්‍ර දෙක අතර කියන අදහස. Between the two exam papers ඒ කියන්නේ විභාග ප්‍රශ්න පත්‍ර දෙක අතර කියන අදහස. තේරුණාද මේ between කියන්නේ අතර කියන එක. විභාග ප්‍රශ්න පත්‍ර දෙක අතර කියන අදහස. There will be a 20 minutes break. ඒ කියන්නේ විනාඩි 20ක විවේක කාලයක් තියේවිලු මොන අතරද? ඒ කියන්නේ අර ප්‍රශ්න පත්‍ර දෙක අතර පළවෙනි කොටසයි දෙවෙනි කොටසයි අතර. ඒ කියන්නේ පළවෙනි කොටස ඉවර වෙලා විනාඩි 20ක break එකක් තියලා තමයි දෙවෙනි කොටස පටන් ගන්න. අන්න එක තමයි සරලම අදහස. තේරුණාද මගේ යාළුවන්ට බලන්නකෝ අපෝ. There will be a 20 minutes break. There will be a 20 minutes break between the two exam papers. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බ අමාරු වචන මොනවද? මේ between කියන එක between කියන්නේ අතර කියන අදහස. break එකක් කියන්නේ විවේක කාලයක් විවේකයක්. හරි තේරුණාද? පොඩි break එකක් කියන්නේ තේරුණා නේද? There will be a 20 minutes break between කියලා අපිට දාන්න පුළුවන්. There will be a 20 minutes break between the two exam papers. ඉතින් මම මේ හැම දෙයක්ම මගේ යාළුවන්ට දෙන්නේ නොමිලේ. සතයක්වත් ඒකට ගන්නෙ නැහැ. ඉතින් මගේ යාළුවෝ කරන්න ඕනේ මට කරන උදව්වක් විදිහට මේ හැම දෙයක්ම හොඳට practice කරන්න. හොඳට ප්‍රැක්ටිස් කරලා දවසක හොඳම හොඳ තැනකට එන්න ඕනේ. තේරුණාද? ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන මට්ටමට අනිවාර්යයෙන්ම එන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඒක කරන්න පුළුවන්. හැබැයි මගේ යාළුවෝ මට වැඩිය ලොකු කැපකිරීමක් තියෙනවනේ. මම හැමදාම කියනවා මම 100%ක් මම කැප වෙනවා. හැබැයි මගේ යාළුවෝ 11000ක් කැප වෙන්න ඕනේ. තේරුණාද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඕක හොඳට මොළුවේ තියාගන්න. රයිට්. බලමු එහෙනම් අන්තිම වාක්‍ය. The students were advised to write their full name. මොකක්ද මේ? The students were advised. advise කරනවා කියන්නේ උපදෙස් දෙනවා කියන එක. The students were advised. ඒ කියන්නේ ළමුන්ට උපදෙස් දුන්නා කියන අදහස. ළමුන් කාටවත් උපදෙස් දුන්න කියන එක නෙමෙයි. ළමුන්ට උපදෙස් දුන්න කියන අදහස. The students were advised. ඒ කියන්නේ ළමුන්ට උපදෙස් දුන්නා කියන අදහස. දැන් මෙතන මේ ළමුන්ට ඒ කියන්නේ ළමයින්ට කවුරු හරි උපදෙස් දීලා තියෙනවා. ඒ ගැන මෙතන කියලා නැහැ. දැන් බලන්නකෝ. The students were advised. ඒ කියන්නේ ළමුන්ට උපදෙස් දුන්නා කියන අදහස. දීලා තියෙනවා කියන එක නෙමෙයි. දුන්නා කියන අදහස. The students were advised. තේරුණා නේද? The students were advised මොකකටද මේ උපදෙස් දීලා තියෙන්නේ? To write ලිවීමට. මොනවා ලිවීමටද? they කියන්නේ එයාලගේ කියන අදහස. THEIR right? Their full name. full name කියන්නේ සම්පූර්ණ නම. To write their full name. ඒ කියන්නේ එයාලගේ සම්පූර්ණ නම ලිවීමට the students were advised. ඒ කියන්නේ ළමුන්ට උපදෙස් දුන්න කියන අදහස. බලන්නකෝ සිංහල තේරුම. ළමුන්ට උපදෙස් දුන්න එයාලගේ සම්පූර්ණ නම ලියන්න කියලා. ළමුන්ට උපදෙස් දුන්න එයාලගේ සම්පූර්ණ නම ලියන්න කියලා. ඉතින් මේක ගොඩක්ම ගුරුවරු වෙන්න පුළුවන්, විභාග මධ්‍යස්ථානවල ඉන්න විභාග පරීක්ෂකවරු වෙන්න පුළුවන්, invigilatorස්ලා වෙන්න පුළුවන්. තේරුණා නේද? ඉතින් එයාලා තමයි මේ වගේ උපදෙස් දෙන්නේ. The students were advised to write their full name. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බ අමාරු වචන මොනවද? full name කියන්නේ සම්පූර්ණ නම කියන එක. their full name එයාලගේ සම්පූර්ණ නම කියන අදහස. advice කරනවා කියන උපදෙස් දෙනවා කියන අදහස. write කරනවා කියන්නේ write ලියනවා කියන අදහස. students කියන එක මගේ යාළුවෝ දන්නවා ළමයි කියන එක. The students were advised to write their full name. ළමුන්ට උපදෙස් දුන්න යාළුවගේ සම්පූර්ණ නම ලියන්න කියලා. ඉතින් මම හිතනවා අද කියලා දුන්න මේ වාක්‍ය 10ම හොඳට මගේ යාළුවෝ ගොළුවට යන්නේ නැති කියලා නිකන් නම් මේ වලුවට යන්නේ නැහැ. එකම දේ හොඳට practice කරන්න. කට ඇරලා තව කෙනෙක් එක්ක මේ වාක්‍ය practice කරන්න. මොකද මේ pattern තමයි මගේ යාළුවන්ට කාත් එක්ක හරි කතා කරනකොට අනිවාර්යයෙන්ම ඕන වෙන දේවල්. තේරුණා නේද? ඉතින් මේවට එන්න මගේ මුල් පාඩම් set එක හොඳටම follow කරන්න ඕනේ. කියන්නේ මගේ මුල් පාඩම් ටික හොඳටම කරලා තියෙන්න ඕනේ මෙන්න මේ පාඩම් ටිකට එන්න නම්. තේරුණා නේද? ඉතින් මේව මම කවදාවත් YouTube එකෙන් අයින් කරන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මගේ යාළුවන්ට පුළුවන් කැමති දවසක කැමති පාඩමක් follow කරන්න. තේරුණා නේද? ඉතින් මෙන්න මේ වාක්‍ය 10 තමයි අද මගේ යාළුවන්ට ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මම මේ කියලා දුන්න හැම වාක්‍යයක්ම හොඳට මගේ යාළුවන්ට ගොල්ලොට යන්නේ නැති කියලා. ඉතින් එකම දේ මේව කට ඇරලා තව කෙනෙක් එක්ක practice කරන එක. තේරුණා නේද? ඉතින් එහෙම කරනවා නම් අනිවාර්යයෙන්ම මගේ යාළුවන්ට හොඳම හොඳ තැනකට එන්න පුළුවන්. ඒකයි මම හැමදාම කියන්නේ. ඉතින් මොනවා හරි දෙයක් මගෙන් අහගන්න තියෙනවා මගේ යාළුවන්ට පුළුවන් මට කෝල් එකක් දීලා ඒ වෙලාවම ඒ
ඒ දේවල් අහගන්න. ඉතින් ඒ වෙලාව මම පොඩ්ඩක් බිසි නම් මම මගේ යාළුවන්ට වෙලාවක් කියන්නම්. ඒ ටයිම් එකට කෝල් කරලා මගෙන් ඕනම දෙයක් අහගන්න මේ පාඩම් මාලාවට සම්බන්ධ. තේරුණා නේද? ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳටම මගේ යාළුවෝ ඔළුවේ තියාගන්න ඕනේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියන්න තියෙන්නේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.